ආයිබෝන් ඔයාලට සුබ දවසක්. කුසලා සිම්පල් ලයිෆ් මගේ YouTube channel එකට ඔයාලවම ආදරෙන් පිළිගන්නවා ආයිබෝන් කියලා. ඔන්න ඉතින් අද මම ගොඩාක් රසට පාන් හදාගන්න යන්නේ. ගෙදර දරලිපේ හදන්න පුළුවන් ඔයාලට. ඉතින් දරලිපක් නැත්තම් ගෑස් ලිපේ හදන්නත් පුළුවන්. ඉතින් මේ වගේම තමයි මේකට කඩෙන් ගත්ත අච්චු ඕන වෙන්නේ නැහැ. මම අච්චුවක් හදන විදිය ගෙදර සරලව හදන විදිය කියලා දෙන්නම්. ඉතින් අච්චුවක් තියෙන අයටත් හදන්න පුළුවන් නැති අයටත් හදන්න පුළුවන්. ඒ වගේම තමයි oven එකක් තියෙන අයටත් හදන්න පුළුවන්. මම මේ කියලා දෙන විදියට oven එකක් නැති අයට ලිපේ හදා ගන්නත් පුළුවන්. දර ලිපේ වුණත් හදන්න පුළුවන්. ඉතින් ගොඩාක් රසට ආවා. කඩේවටත් වඩා රසයි soft එකට තිබුණා. මේ තියෙන්නේ මම එහෙම දර ලිපේ oven එකේ හදාගත්තු පාන්. දැන් අපි යමු මම මේක හැදුවේ කොහොමද කියලා බලන්න. ඉතින් ඔයාලට පාන් හදනකොට පිටි ගන්න ඕන කිරලා. ඉතින් ඔයාලට ස්කේල් නැති වෙන්න පුළුවන් ගෙදර මම ලේසියෙන්ම පිටි මැන ගන්න විදිහ කියන්නම්. උපරිම පුරවලා ගත්තොත් එහෙම මේ වගේ පීරිසි අඬු කෝප් එකකින් ග්‍රෑම් 150යි. ඉතින් මේ විදිහට ගත්තාම ඔයාලට වරදින්නේ නැහැ. මම ඒකයි ස්කේල් එකත් එක්කම ඔයාලට පෙන්නුවේ. මේ විදිහට කප් එකක් දාගත්තාම 150ක් එනවා. ඉතින් පිටි ග්‍රෑම් 150 ඒවා හතරක් කියන්නේ මම පිටි ග්‍රෑම් 600ක් ගත්තා. මම පාන් දෙකක් හදාගන්න තමයි යන්නේ. ඉතින් අපි පිටි කොයිතරම් පිරිසිදු තැනකින් ගත්තත් හලලා ගන්නවා නම් තමයි හොඳ. yeast ඕන වෙනවා අපිට පාන් හදන්න අනිවාර්යෙන් yeast ඕනේ. yeast මම තේ හැඳි එකමාරක් මේ විදිහට පුංචි කප් එකක දාගන්නවා. ඔයාලා මීට වඩා ටිකක් ලොකු දීසියක වගේ දාගන්න. මේක ගොඩක් උඩට එනවා. ඒ වගේම සීනිත් ඒ ප්‍රමාණයටම දාගන්න. සීනි තේ හැඳි එකමාරක්. ඊට පස්සේ මතක් කරලා ලා රස්නේ වතුර ටිකක් තමයි මේකට දාගන්නේ මම. ඒ කියන්නේ අපිට ඇඟිල්ල දාන්න පුළුවන් සයිස් එකේ වතුර ටිකක්. ගොඩක් රස්නේ නෙමෙයි ලා රස්නේ. ඊට පස්සේ ඒක එහෙම මම ඇක්ටිව් වෙන්න තියුවා. ඊට පස්සේ පිටි ටික අරගෙන ඒකට මම බටර් මේසැඳි දෙකක් දාගන්නවා. එක්ස්ට්‍රා මාගරින් බටර් ඕන එකක් දාගන්න පුළුවන්. මේ දෙකම නැත්තම් පොල් තෙල් මේසැඳි දෙකක් දාගන්න. ඊට පස්සේ අවශ්‍ය ලුණු ප්‍රමාණය තමයි මම දාගත්තේ. ලුණු තේ හැන්දක් විතර දාගත්තා. මෙතන මම වතුර ටිකක් අරගෙන තියෙනවා. ඒව නම් සාමාන්‍ය ඇල් වතුර. ඊට පස්සේ yeast ටිකත් මේකට දාගන්න ඕනේ. මේ බලන්නකො yeast ටික උඩටත් ඇවිල්ලා හැලෙන්නත් ඇවිල්ලා හොඳට පිපිලා තියෙන්නේ. ඉතින් ඔයාලට කියන්න ඕන හොඳ ඇක්ටිව් වෙන yeast ටිකක් ගන්න. පරණ වෙච්ච yeast ගන්න එපා. එතකොට මේ පාන් හදාගන්න බැරි වෙයි ඔයාලට. ඉතින් ඔයාලා ගෙදර ගෙනල්ලා නිකන් ඇරලා තිව්වොත් එහෙම ෆ්‍රිජ් එකේ දාලා නිකන් තිව්වොත් එහෙම yeast ඇක්ටිව් වෙන්නේ නැහැ. ඉතින් ඒ හින්දා හොඳට බෝතලයකට දාලා වහලා තියන්න yeast ගෙනාපුවාම. ඊට පස්සේ මම මේක අතින් මේ විදිහට අනා ගන්නවා. මේ වතුර ටික ටික දාලා අනා ගන්න. දෙපැත්තේ නොඇලෙන පදමක් එනකම්ම මේක ටික ටික දාලා අනා ගන්න. එකපාරට වතුර දාගන්න යන්න එපා. එහෙම වුණොත් එහෙම මේක වතුර වැඩි වෙයි. එහෙම නැත්තම් හරියට හදාගන්න බැරි වෙයි. ඉතින් මේ විදිහට අපි රොටි අනනවා වගේ පොල් රොටි අනනවා වගේ තමයි වතුර ටික ටික දාලා මේක දෙපැත්තේ නොඇලෙන පදම වෙනකම් හොඳට අනා ගන්න ඕනේ. ඊට පස්සේ මම එහෙම මේ බෝල් එකේ අනාගත්තා. දැන් මේක අපි බෝඩ් එකකට දාලා හොඳට නීට් කරගන්න ඕනේ. හොඳට පදම් කරගන්න ඕන අත් දෙකින්. ඉතින් මම මේ වගේ වැඩවලට තියාගෙන ඉන්නවා ටයිල් එකක්. ටයිල් ගෙදර වැඩවලට ගෙනාපු ටයිල් එකක්ම මම මේක වෙනුවෙන්ම තියාගත්ත වැඩිපුර එකක් ගෙනල්ලා ඊට පස්සේ ඒක තියාගත්ත ෂීට් එකක් දාලා උඩින්. මොකද අපිට පැන්ට්‍රි ටොප් එකෙන් මේක කරගන්න පුළුවන්. නමුත් හදිස්සියවත් ඒක සවුත් වෙයි කියලා මට හිතුණා. සීරිලා මොනවා හරි වැදිලා. ඒ හින්දා මේ විදිහට ටයිල් එකක් තියාගන්න තියෙනවා නම් ගොඩක් හොඳයි මේ වගේ පිටි යන ඒවට. මොකද පිරිසිදුයි. ඒ වගේම කිසිම ප්‍රශ්නයක් නෑ. එහාට මෙහාට වෙන්නේ නැහැ. ඉතින් මම මේ විදිහට මේක හොඳට නීට් කරගන්නවා. ඉතින් මේ වෙලාව විනාඩි 15ක් විතර කරගන්න තරමට හොඳයි. මෙතනින් තමයි පාන් එකේ නියම සොෆ්ට් ගතිය එන්නේ. අපි මේ නීට් කෙරිල්ල. ඒ කියන්නේ අපි අත් ගන්නවා කියන්නේ පදම් කරගන්නවා කියලාත් කියනවා. ඉතින් මේ විදිහට හොඳට මේක උඩ යට තියෙන මැද තියෙන සියලුම පිටි එක විදිහටම ඇනෙන්න මේක අත් දෙකින් මේ විදිහට කරගන්න. ඉතින් මේ විදිහට හොඳට අනලන්නලා විනාඩි 10ක් විතර ගියාට පස්සේ මේක මේ විදිහට දිගාරිනකොට හොඳට ඇදෙන්න තියෙනවා. කැඩෙන්නේ නැහැ. නිකන් ඇදෙන ගතියට තියෙනවා. ඊට පස්සේ ආපහු මම මේ ටික එකතු කරලා නැවතත් අනාගත්තා. මේ විදිහට නීට් කරගත්තා. ඊට පස්සේ නැවතත් මම මේ විදිහට තුනී කරලා එකතු කරලා නැවත මේක අත් දෙකින්ම නීට් කරගන්නවා මේ විදිහට. ඉතින් 3-4 සැරයක් ඒ විදිහට කරගන්න. එතකොට මැද තියෙන පිටි හොඳට එළියට ඇවිල්ලා ඒකත් හොඳට පදම් වෙනවා. පාන් බනිස් හදනකොට ගොඩක්ම අවශ්‍ය වෙන්නේ මෙන්න මේ නීට් කිරිල්ල තමයි. ඒ වගේම yeast එකයි නීට් කිරිල්ලයි තමයි මේකේ තියෙන රහස. ඉතින් මේ විදිහට හොඳට නීට් කරගෙන මම බෝලයක් වගේ හදාගත්තා. මේක විනාඩි 15ක්වත් අඩුම කරන්න ඕගොල්ලෝ. ඊට පස්සේ මම පොල් තෙල් ටිකක් මේ භාජනයට දාගෙන
උඩුනුත් තව පොල් තෙල් ටිකක් දාගත්තා. මේ විදිහට බෝලයක් හදලා තියා ගන්න ඕනේ මේක. පිපෙන්න තියන්න ඕනේ. ඉතින් ඩබල් සයිස් වත් වෙන්න පිපෙන්නකන් තියාගන්න. සමහර සීතල පළාත්වල වගේම සීතල රටවල් වල මේක ටිකක් වෙලා යනවා පිපෙන්න. ඉතින් මම මේ විදිහට පොලිතින් එකකින් ආවරණය කරලා තමයි තිබ්බේ. ඔයාලට මේක සර්විට් එකක් තෙමලා ඒකේ වතුර මිරිකලා ඒ තෙත පිටින් මේක වහලා තියුවත් හොඳයි. ගෑවෙන්නේ නැති වෙන්න වහන්න. ඉතින් පාන් හදනවා නම් මෙන්න මේ වගේ අච්චුවක් ඕන. නමුත් හැමෝටම අච්චු නැහැනේ. ඉතින් ගෙවල් වල අපිට ලේසියෙන්ම අච්චුවක් හදාගන්න පුළුවන්. මම මේ වගේ කාඩ්බෝඩ් පෙට්ටියක් හදාගත්තා කලින්. ඒ වගේ එකක් ඔයාලට හදන විදිහ ටක් ගාලා පෙන්නන්නම්. ඉතින් මේ වගේ අයිස්ක්‍රීම් පෙට්ටියක් ගන්න. ඒකේ අඩිය සමානයි මේ පාන් වල මේ අච්චුවට. ඉතින් මම කඩෙන් ගත්ත ලෝෆ් පෑන් එකේ කියන්නේ මේ අච්චුවේ දිග තමයි අඟල් 9. ඒ වගේම පරල තියෙනවා අඟල් 3මාරක්. ඉතින් අයිස්ක්‍රීම් පෙට්ටිය අඟල් 6ක් දිගයි අඟල් 3ක් මදි. ඒ ටික තමයි මම මෙහෙම ඇඳලා ගන්නෙ මැනලා. ඉතින් ඒ පෙට්ටිය තියලා මම මේ පෙට්ටිය පරලට දෙපැත්තෙන් පැන්සලෙන් ඉරක් ඇඳ ගන්න. මේ කාඩ්බෝඩ් එකක් තියෙන්නේ. බබාලා එයාලගේ ඉස්කෝලේ වැඩවලට හදාගත්ත කාඩ්බෝඩ් එකක් තිබිලා මම අහක දාන එකක් තිබිලා අරගත්තා. ඊට පස්සේ මේ දෙපැත්තෙන් මේ විදිහට මෙෂර්මන්ට් එක අරගන්න මේ පෙට්ටිය. ඉතින් පාන් අච්චුවේ පරලට අයිස්ක්‍රීම් පෙට්ටියේ පතුලේ පරල සමානයි. ඉතින් ඒ හින්දා ඒ පරලටම අරගෙන දිග නමුත් මදි වෙනවා. ඒ හින්දා අඟල් 3ක් මදි වෙනවා. අඟල් 9යි ඉන්නේ අරක. මේකේ අඟල් 6යි තියෙන්නේ. ඒ අඟල් 3 අපි අරගමු. මේකෙන් අඩි රූලෙන් මැනලා මම ගන්න යන්නේ මේ විදිහට. ඉතින් මං හිතනවා ඔයාලට තේරෙන්නේ නැති කියලා මේ පෙට්ටිය හදාගන්න විදිය මං දන්නවා ඔයාලට මීට වඩා හොඳට කරගන්න පුළුවන් වෙයි කියලා. අඟල් 9ක් දිග ඒ වගේම අඟල් 3ක් පළල අඟල් 3ක් උස පෙට්ටියක් තමයි හදාගන්න ඕනේ. ඉතින් මේ විදිහට කපාගෙන මම නවාගෙන පෙට්ටිය හදාගත්තා. ස්ටේපර් ගහ ගන්නත් පුළුවන්. ඒ වගේම සෙලෝ ටේප් පළව ගන්නත් පුළුවන්. ඊට පස්සේ මේකට ඔයාලට ෆොයිල් තියෙනවා නම් ෆොයිල් දාගන්න. ඉතින් සමහරුන්ට ෆොයිලුත් නැහැ ගෙදර. ඉතින් ලේසියෙන්ම කෙසෙල් කොලයක් තවලත් හදාගන්න පුළුවන්. මම ඉතින් ඔයාලට කරන්න පුළුවන් ලේසිම දේ තමයි කියන්නේ. ඉතින් ඔයාලට ඇලුමිනියම් ෆොයිල් කොල තියෙනවා නම් ෆොයිල් කොල දාලා හොඳට හදාගන්න ලස්සනට. මුළු වලින් ලස්සනට හදාගන්න කෙසෙල් කොලේ දාගත්තත් මුළු හතර හොඳට තද කරලා හදාගන්න සීට් වෙන්නම නැත්තම් පාන් එක කැත වෙයි. කෙසෙල් කොලයක් තවලා ගන්න නැත්තම් ඉරේ මේ විදිහට දාද්දි ඊට පස්සේ හතර පැත්ත මේ විදිහට ආවරණය කරගන්න. පොඩ්ඩක්වත් කඩදාසිය ගෑවෙන්න තියන්න එපා පාන් එක. ඊටමත්ම සෞඛ්‍ය ආරක්ෂිතයි වගේම හොඳට හදාගන්න පුළුවන් කෙසෙල් කොලයක් දාගත්තම. ඊට පස්සේ තෙල් පොඩ්ඩක් ගා ගන්න මේ විදිහට වටේට. මම අනිත් තැටියෙත් එකක් හදන හින්දා ඒකට තෙල් ටිකක් දාගත්තා. ඉතින් දැන් හරි බලන්නකෝ පිටි ටික ගොඩක් පිපිලා තියෙන. ඩබල් සයිස් නෙමෙයි ට්‍රිබල් සයිස් වෙනකම් වගේ පිපිලා. ඉතින් ටිකක් වෙලා වැඩිපුර ගියොත් එහෙම මේ විදිහට පිපෙනවා. ඕනට වඩා පිපෙන්න දෙන්නත් එපා. මේ ප්‍රමාණයට පිපෙනට කමක් නැහැ. ඊට පස්සේ මම මේක අයින් කර ගන්නවා මේකෙන්. නැවත මම ඩෝ එක දාගත්ත මේ විදිහට පිටි අනපු තැනටම දාලා දැන් මේක පොඩ්ඩක් තව චුට්ටක් ඕනනම් අතින් තව නීට් කරගන්න. ඊට පස්සේ සමානම රවුම හදාගෙන සමාන කොටස් දෙකකට මේක බෙදාගන්නේ මම දෙකක් හදන හින්දා. පිටි ග්‍රෑම් 600න් දෙකක් හදාගන්න පුළුවන් පාන්. ඔයාලට එකක් හදනවා නම් පිටි ග්‍රෑම් 300ක් ගන්න. ඒ කියන්නේ පිරිසියඬු කෝප්පෙන් දෙකක්. ඉතින් ඔයාලා හදාගත්ත අච්චුව හරි තියෙන අච්චුව හරි තියාගෙන ඒකේ ප්‍රමාණයට චුට්ටක් අඩුවෙන් මේ විදිහට දිග හදාගන්න. ඊට පස්සේ දිග හදාගෙන ඉතින් ගොඩක් ඝනකමට ගන්නත් එපා. අඟල් කාලෙනුත් භාගයක්. ඒ කියන්නේ අඟල් 8න් එකක් විතර වෙන්න වගේ මේක තුනී කරගන්න. මේ විදිහට ඒ අච්චුව තියලා මේ අච්චුවේ ප්‍රමාණයට දිග හදාගෙන මේ විදිහට රෝල් කරලා හදාගන්න පාන් ගෙඩියක සයිස් එකට. ඉතින් සාමාන්‍යයෙන් පාන් ගෙඩියක හැඩේ එන්න තමයි අපි මෙහෙම හදාගන්නේ. ඊට පස්සේ මේ තියෙන කඩතොළු වගේ තැන් නැවිච්ච තැන් අතින් හදාගන්න ලස්සනට. හදලා මේක අච්චුවට දාගන්න. අච්චුවේ චුට්ටක් අඟලක විතර පරතරයක් තියෙන්න ඕන හතර පැත්තෙන්ම. මොකද මේක තව ටිකක් පිපෙන්න තියන්න ඕනේ අපි. ඉතින් ඒ වගේම කාඩ්බෝඩ් පෙට්ටියටත් මම මේ විදිහටම දාගත්තා. ඉතින් මම තැටියක දාලා මේ විදිහට ඉටි කොලයකින් ආවරණය කළා. ඒ වගේම කෙසෙල් කොලේ කාඩ්බෝඩ් පෙට්ටියකත් මේ විදිහට දාලා මම මේක තෙත රෙදි කෑල්ලකින් වහන. ඉතින් ඔයාලට මේ හැම විදිහටම කරන්න පුළුවන් කියලා කියන තමයි මම එහෙම කරන්නේ. ඉතින් තෙත රෙදි කෑල්ලකින් වහන තිරණ ගොඩක්ම හොඳයි. ඊට පස්සේ ලිපේ හදන එකට අපි oven එක වගේ හදා ගන්න ඕන අපේ භාජනයේ. මම ලොකු සෝස් පෑන් එකකට වැලි ටිකක් දාගත්තා. වැලි ටිකක් දාලා මේ විදිහට කූලින් රැක් එකක් තියුවා. ඉතින් ඔයාලගේ හොඳම භාජන ගන්න එපා මේකට. ටිකක් පරණ සාස් පානක් වගේ තියෙනවා නම් මේ වගේ එකක් අරගන්න. දර ලිප හොඳට පත්තු කරන්න ඕන මුලින්ම. පත්තු කරලා මේක පොඩ්ඩක් ප්‍රී හීට් වෙන්න වහලා තියන්න. ඉතින් ඒ වෙලාවේ මේක හොඳට ආයමත් පිපිලා තිබුණා. මම ඇරලා බලනකොට
විනාඩි 10ක් විතර තියෙනකොට මේ විදිහට ආයෙමත් පිපෙනවා. ඉතින් ඊට පස්සේ මම කාඩ්බෝඩ් පෙට්ටියට කෙසෙල් කොළ දාලා හදාගත්ත එකේ පාන් එක තමයි දර ලිපේ තියන්න යන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මේක oven එකට හරි ලිපේ හරි තියන්න කලින් පොඩ්ඩක් තව බටර් හරි පොල් තෙල් හරි ටිකක් ගා ගන්න. ඉතින් බටර් තියෙනවා නම් බටර් ගා ගන්න, එක්ස්ට්‍රා මාගරින් උනත් කමක් නැහැ. පොල් තෙල් උනත් කමක් නැහැ. ඔයාලා oven එකේ දානවා නම් මේක oven එකේ සෙල්සියස් අංශක 200ට ප්‍රීහීට් කරගන්න oven එක විනාඩි 10ක්. ඊට පස්සේ 180ට අඩු කරගන්න. 180ට අඩු කරලා විනාඩි 25ක් බේක් කරගන්න. මම මේ කඩෙන් ගෙනාපු තැටියේ එක oven එකට තමයි දාන්නේ. කාඩ්බෝඩ් පෙට්ටි එක දර ලිපේ තමයි තියන්න යන්නේ. ඉතින් දැන් මේක හොඳට රත් වෙලා තියෙන විනාඩි 10ක් හොඳට දර ලිපපත් වුණා. දුම් දානවත් එක්ක දැන් මම කාඩ්බෝඩ් පෙට්ටියේ තියෙන අපේ පාන් එක මේකෙන් හිමීට තියා ගන්නවා. අත පුච්ච ගන්න එපා වල මේක කරන්න ගිහින්. ඉතින් මේක වහනකොට සමහර වෙලාවට පාන් එක උඩට එනවා. එතකොට පියනේ ඇලිලා පාන් එකේ ලස්සන නැතෝ යයි හිඳ චුට්ටක් ජඹුර තියෙන භාජනයක් ගත්තොත් හොඳයි. ඉතින් මේක මේ විදිහට ගොඩක් ගින්දර දැම්මට විනාඩි 4-5ක් යනකොට ගින්දර හොඳටම අඩු කරලා තියන්න. ගින්දර හොඳටම අඩු කරලා විනාඩි 25ක් විතර තියෙනකොට මගේ මේ විදිහට මේක හැදිලා තිබුණා. ඉතින් පියන වැදිලා තමයි මේ මැද සුදු වෙලා තියෙන්නේ ටිකක්. කොහොමත් oven එකේ තරම්ම මේක දුඹුරු පාට බ්‍රවුන් කලර් වෙන්නේ නැහැ. අපි ලිපේ හදන එක. ඒ වුණාට හොඳට බේක් වෙලා තියෙන්නේ. ඉතින් මම දැන් අයින් කරගත්ත විනාඩි 35ක් විතර ගියා මේක හරියන්න. ගොඩක් රස්නේ මේක ටිකක් නිවෙන්න තියන්න ඕනේ දැන්. ඉතින් දර ලිපේ හදපු පාන් එක තමයි මේ තියෙන්නේ. මම කෙසෙල් කොළ ගලවලා අයින් කරගත්තා. ඊට පස්සේ නැවතත් බටර් හරි මාගරින් හරි චුට්ටක් ගන්නවා නම් මේක හොඳයි සොෆ්ට් ගතියට තියෙනවා එතකොට. රස්නෙම්ම ගාලා නිවෙන්න තියන්න. මේ තියෙන්නේ මම oven එකේ දාගත්ත එක මම ඔයාලට කිව්වා ඒ උෂ්ණත්වයට දාලා ඒ විදිහට හදාගන්න. ඉතින් ඒකත් දර ලිපේ හදපු එකත් වගේ තමයි මම ගොඩක් කර වෙන්න තිව්වේ නැහැ. ඉතින් මම මේ දැන් කපන්නේ දර ලිපේ හදපු පාන් එක. ගොඩාක් සොෆ්ට් එකට මට දැනෙනවා කපනකොට. ගොඩාක් සුවඳයි. ඔයාලට දැන් කිසිම කරදරයක් නැතුව මේ විදිහටම පාන් හදාගෙන කන්න පුළුවන්. ඉතින් මාත් එක්ක රැඳිලා ඉන්න මාව subscribe කරපු මට අදහස් ලියන මට like දාන්න සියලුම දෙනාට ගොඩක්ම ස්තුතියි. අද වීඩියෝ එකත් හොඳ නම් බලලා like එකක් දාන්න. ඒ වගේම යාළුවන්ට බලන්න Facebook වල වගේ share කරන්න. ඒ වගේම අදහසක් ලියන්න වීඩියෝ එක පිළිබඳව. නැවත මේ වගේ වටිනා වීඩියෝ එකකින් අපි හමු වෙමු. මම කුසලා ගිහින් එන්නම්. සුබ දවසක් නිරෝගී දිවියක් ඔයාලා සියලුම දෙනාට.